ප්‍රේමයක් නොමැතිව අයිතිය කියන මිනිසුන් අතර මම නුඹට අයිතියක් නැතුවම ප්‍රේම කරමි. අයිතිය ප්‍රේමයක් කරගත් මිනිසුන්ද ප්‍රේමය අයිති කරගත් මිනිසුන්ද ප්‍රේමයට පමණක් අයිතිය කියන මිනිසුන්ද ප්‍රේමයක් නැතුවම අයිතිය කියන මිනිසුන්ද අතර මම නුඹට අයිතියක් නැතිවම ප්‍රේම කරමි. අහිමිවීම අඳුරුය. එහෙත් යළි හිමිවීමේ බලාපොරොත්තුව සොඳුරුය. එබැවින් හමුවීම හිමිවීම නොවූ ලෝකයක හිමි නොවන්නට හෝ ඔබ හමු ජීවිතයට ආදරය කරමි.